Ayubowan. Analyzing problems at hand through youth perspective. Welcome to Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime-time intellectual program of the youth. ඔබට තියෙන ප්‍රශ්න ගැටලු පිළිබඳව යුගයේ තරුණයින් ඔබත් එක්ක කතා කරන වැඩසටහන. චරණ TV ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල වැඩසටහන. Let's look at our 6 speakers. මම ඔබෙන් පුංචි ප්‍රශ්නයක් අහන්න කැමතියි. අදනි අම්මේ තාත්තේ ඔබේ දරුවා වෙනුවෙන් එහෙම නැත්නම් ඔබේ දරුවන් වෙනුවෙන් ඔබ ඔවුන්ගේ කුඩා කාලේ ඉඳලා මේ වෙනකන් අධ්‍යාපනය වෙනුවෙන් දරපු වියදම කොච්චරක්ද කියලා මම ඔබෙන් ප්‍රශ්නයක් අහුවොත් මට උත්තරයක් දෙන්න ගාණක් නිර්ණය කරගන්න ඔබට පුළුවන්ද? මම මෙච්චරක් මගේ දරුවගේ අධ්‍යාපනය වෙනුවෙන් වියදම් කරා කියලා. අවුරුද්දෙන් අවුරුද්ද එන්න වියදම වැඩි වෙනකොට 2023 අවුරුද්දේදී ඔබේ දරුවගේ අධ්‍යාපනය සඳහා ඔබට දරන්න වෙන වියදම ඔබට නිකමට සිතුවිලි වලින්වත් හිතා ගන්න පුළුවන්ද? 2023 අවුරුද්දට පියනගනකොටම අපි රටේ ගොඩක් ආර්ථික ප්‍රශ්නත් එක්ක අධ්‍යාපනය කියන වචනය ගැන කතා කරද්දී ඇත්තටම ගැටලු ගොඩක් මැද්දේ ඉන්නේ. ආදරණීය අම්මේ තාත්තේ ඔබ විතරක් නෙවෙයි ඔබේ ආදරණීය දරුවා පවා අධ්‍යාපනයට දරන වියදම් ගැන හිතන්න පුරුදු වෙලා තියෙනවා. මෙතනදී අපි දෙමව්පියන් දරුවන් විදිහට අධ්‍යාපනයට දරන වියදම් විතරක් නෙවෙයි රටක් විදිහට මොන විදිහටද අධ්‍යාපනය සඳහා වියදම් දරන්නේ. රටේ උසස් අධ්‍යාපනයට වෙන්න පුළුවන්, පාසල් අධ්‍යාපනයට වෙන්න පුළුවන්, එතනින් එහාට ගිහිලා වෘත්තීය අධ්‍යාපනය වෙන්න පුළුවන්. මේ විදිහට විවිධ විදිහේ අධ්‍යාපන ක්‍රමවේදයන් තුළට රට තුළ මොන විදිහටද වියදම් පාලනය වෙන්නේ. ඇත්තටම අපි මොන විදිහටද වියදම් ක්‍රමානුකූලව භාවිතා කරන්න කියන කරුණ 2023 අවුරුද්දේදී ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙලා. ඒ නිසා අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්න තෝරගත්ත මාතෘකාව අධ්‍යාපනය සඳහා දරන වියදම් සහ අපේ ජීවිත. Exactly. So if we look into our education, the cost of education is not the amount that is always put into education. But just think about the transportation cost that you bear. Just think about the food that you eat. Everything goes upon to the savings that you made for your education. The education starts from your family. That's a basic understanding every Sri Lankan that bears it. Afterwards, we tried our best, we grind ourselves to get into a national university to get the free education that was allocated to us. But unfortunately, there's a selected quota, a number of people who selected into the university line. If we tend to think about that and keep on thinking, do we have a future? No. Then the question arises, where should we start our education? Then people move into the private sector, private universities. But right now in 2023, as we are talking about a new year, still we have the question, how are we going to afford this education? As being a third year law student, I myself know the amount of cost that I have to bear in order to finish my degree and move on to do a master's or a PhD. That's how life works. It's not easy to bear the cost, but that is simply life. So that's the topic today, cost of education and our life. So to start off the new year with a great mindset, with a bright topic, let's invite our first speaker, Tharushika Amarawansha. හරි. මම දැන් ඔබට ආරාධනා කරන්නම් මුලින්ම අපි යන් අවුරුදු මීට 2-3කට විතර කලින් ගෙහෙල්ලා හම්බ පුංචි ළමයෙක්ගෙන් අලුත් පාසල් වාරේ පොත් පෑන් පැන්සල් ටික අලුත් යුනිෆෝම් එක බෑග් එක සපත්තු දෙක ගන්න කොයිතරම්නම් ආසාවක් තියනවද කියලා. දැන් අපි 2023ට එමු. අද ළමයෙක්ගෙන් අහමු ඒ ප්‍රශ්නෙම. ඒකට ඒ ළමයාට උත්තරයක් වෙනුවට ඒ ළමගේ S2 කඳුළු විතරක්ම තියෙන්න පුළුවන්. හේතුව අද පාසල් උපකරණ ටික ගන්න, ඉස්කෝලේ පහසුකම් හා සේවා ගාස්තු ගෙවන්න, පෞද්ගලික පන්තිවලට උපකාරක පන්තිවලට යන වියදම දරන්න, අධ්‍යාපනය සඳහා
තමන්ට යන්නේන පහසුකම් සලසා ගන්න. එහෙම නැත්නම් ප්‍රවාහන වියදම් වලට යන මුදල දරා ගන්නට හැකියාවක් නැහැ. අද කොටින්ම කිව්වොත් තමන්ගේ දරුවගේ අධ්‍යාපනයට යන වියදමවත් දරන්නට තමන්ගේ දෙමව්පියන්ට ඔවුන්ගේ මාසික වැටුප ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒ තරම් ඛේදජනක තත්වයකට අද ලංකාව පත් වෙලා තියෙනවා. මේ ආර්ථිකය ගැන නෙවෙයි මම කතා කරන්නේ අධ්‍යාපනයට යන වියදම ගැන. රටේ අධ්‍යාපනයට මෙවැනි තත්වයක් උදා වෙද්දී රටේ අනාගතයට කොහොම තත්වයක් උදා වෙයිද? අනිත් එක තමයි මේ පාසල් අධ්‍යාපනය පැත්තකින් තියමු. එතනින් එහාට අපි යමු උසස් අධ්‍යාපනයට. ඒත් එමමයි. උසස් අධ්‍යාපනය සඳහා පාසල් අධ්‍යාපනය සඳහා රජයෙන් දරන වියදම නෙවෙයි. මම කතා කරන්න කැමති දෙමව්පියන්ගෙන් අධ්‍යාපනය ලබන්නන්ගෙන් යන වියදම. ඒක මෙහෙමයි කියලා කියන්න බෑ. ඒ තරම් අද ලංකාව පීඩිත තත්වයකට පත් වෙලා තියෙනවා. මේකේ ඛේදජනකම සිද්ධියක් මට මේ ළඟදී අහන්න හම්බුණා. පාසලේ උසස් පෙළ සඳහා අපි විෂය ධාරාවන් තෝරා ගන්නවා. ඒකෙදි එක් විෂය ධාරාවන්ට වෙන වෙනම පහසුකම් හා සේවා ගාස්තු ගෙවන්න තියෙනවා. ඒකෙදි තරමක් අනිත් විෂයන්ට සාපේක්ෂව විද්‍යා විෂය ධාරාවන්ට ලබා ගන්නා පහසුකම් හා සේවා ගාස්තු ප්‍රමාණය ඉහළයි. මේ නිසාම විද්‍යා විෂය ධාරාවන් හදාගන්නට කැමති ළමයි කිහිප දෙනෙක් මම දන්න තරමින් කිහිප දෙනෙක් නමුත් මං හිතනවා ලංකාවේ බොහෝ දෙනෙක් වෙන්නේ නැති ඒ වියදම දරන්න බැරුව කලා වාණිජ්‍ය විෂය ධාරාවන් අධ්‍යයනය කරන්නට පෙළඹිලා තියෙනවා. තමන් කැමති දේ හදාරන්නට හැකියාවක් අද ලංකාවේ අධ්‍යාපනය තුළ ළමයින්ට නිර්මාණය වෙලා නැත්තේ මේ අධ්‍යාපනය සඳහා යන වියදම ඔවුන්ගේ හිස මත පැටවුණු දරුණු බරක් විදිහට. ඒ නිසා අපි මේවලට රජය පැත්තකින් තියලා අපිම විසඳුම් හොයන්න පෙළඹුණොත් හැබැයි මෙහෙම කිව්වට ඉගෙන ගන්න ගමන් part time job එකක් කරන ලංකාවේ ළමයෙක්ට අවස්ථාවක් නෙවෙයි වාතාවරණයක් තියෙනවද? ඒක ප්‍රශ්නයක්. අපි කතා කරමු සාකච්ඡා වටේදී පිළිබඳව. As Tarushika mentioned, the new year is something that we all look upon. We wait for that year to end and start a new year. When I was a kid, even I thought how I would end the year, and when going to the new grade, I wanted to get new stationaries, new things, so that we can start new, fresh. That's what you call. Actually, even the university students have this thought of saying, new year, new me. That's something we all tend to have. But unfortunately, looking at the things that we have around, the cost of living and the cost of education, people don't have a time to think about that. But people are now trying to figure out a way of paying the university fees, paying the amount to get the stationaries that you need. And unfortunately, things are not in a good mood right now. Hopefully, there will be a change in the future. But right now, we are struggling to plan out our life to fit the education that we want to get in our life. And also Tarushika mentioned how even the students who are at school wanted to do science or biology in their life, but unfortunately due to the educational cost, they won't be able to select the stream that they want. So we are deeply thinking it would change in the future. That's what we all here at Seethala Eethala trying to figure it out. හිරාන්‍ය ලහන් මේ අපි අලුත් අවුරුද්ද අලුත් පන්තියකට යන්න ආසාවෙන් හිටපු පොඩි කාලයක් කියන්නේ ළමා කාලයක් තිබ්බ තරුණියෝ පිරිසක් නේ අද. හැබැයි වර්තමාන වෙනකොට අපේ නංගිලා මල්ලිලාට අලුත් අවුරුද්ද අලුත් පන්තියකටවත් යන්න අවස්ථාව නැහැ. ඒගොල්ලෝ තාම ඉන්නේ අලුත් අවුරුද්ද වෙලත් පරණ පන්තියේ. ඒත් එක්කම තමයි තරුෂිකා මතක් කරලා දෙන විදිහට මේ අධ්‍යාපනයට දරන වියදම් හේතු කොටගෙන වර්තමානයේ පාසල් අධ්‍යාපනය ලැබෙන දරුවන්ට තමන් කැමති විෂය මාලාවන්ගෙන් තමන්ගේ උසස් අධ්‍යාපනය හදාරන්න අවස්ථාව නැහැ. එතනින් එහාට ගිහිල්ලා වෘත්තීය අධ්‍යාපනය හදාරන්න එහෙමත් නැත්නම් තමන්ගේ උසස් අධ්‍යාපනය හදාරන්න ගියත් තමන් කැමති විෂය ක්ෂේත්‍රයක් තුළ තමන් කැමති තමන්ගේ ජීවිතයට අධ්‍යාපනික ආයෝජනයක් ලබා ගන්න තියෙන අවස්ථාව හීන වෙනවා. මේ අධ්‍යාපනයට අපිට දරන්න වෙන වියදම එන්න වැඩිවීම හේතු කොටගෙන අපි කතා කරමු අපේ මීළඟ කතිකයත් එක්ක මේ සවින් එදිරිසිංහ. එන්න අපි නිකන් ලැබුණු අශ්වයාගේ දත් ගනිමු. අපි කතා කරමු නිදහස් අධ්‍යාපනය ගැන. නිදහස් අධ්‍යාපනය කියන්නේ ලංකාවේ ඕනම කෙනෙකුට ආගම, ඔහුගේ සමාජ තත්ත්වය,
එහෙම නැත්නම් සල්ලි තියනවද? සල්ලි නැද්ද? මේ කිසිම දෙයක් බලපාන්න නැතුව රටේ හොඳ තැනකට එන්න පුළුවන්. හොඳ ජීවිතයක් ගොඩනගා ගන්න පුළුවන් ක්‍රමවේදය. ඒ වගේම රටේ පාලකයන් නොමග යද්දී හරිමකට ගන්න පුළුවන් සිසු කැලක් එහෙම නැත්නම් පුරවැසියන් පිරිසක් ගොඩනගන්න උත්සාහ කරන ක්‍රමයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. රටක් පාලනය කරන්න හරි ලේසි අධ්‍යාපන අතින් හීන වුණු පුරවැසියන් ටිකක් ඉන්නකොට. මේ අධ්‍යාපනය කියන්නේ කියවන එක ලියන එකම විතරක් නෙමෙයි. කියවන එක ලියන එක අතින් ශ්‍රී ලංකාව දකුණු ආසියාවේම පළවෙනි තැන ඉන්නවා. අපේ ලිටරසි රේට් එක 91ක් දුකද මං හිතන විදියට. දැන් ඊටත් වඩා වැඩි ඇති සමහර විට අනාගතයේදී මේක අපි හිතුවේ නැති දුරකට අඩු වෙන්න පුළුවන්. අපි ඉන්දියාව, බංග්ලාදේශය, නේපාලය වගේ රටවල් වලිනුත් පල්ලෙහාට වැටෙන්න පුළුවන්. මොකද අපේ මේ නිදහස් අධ්‍යාපනයට ගෙවන්නේ රටේ මිනිස්සුන්ගේම සල්ලි වලින්. මේ රටේ මිනිස්සුන්ගේම සල්ලි වලින් තමයි පාලකයනුත් යැපෙන්නේ. දැන් පාලකයන්ට යැපෙන්න මොකක්ද ඕන? රටේ මිනිස්සුන්ගේ සල්ලි. රටේ මිනිස්සුන්ට සල්ලි ලැබෙන්න රටේ ආර්ථිකය ඇතුලේ හොඳ තත්ත්වයක් උදා වෙන්න ඕන. රටේ මුදල් හොඳට කැරකෙන්න ඕන. දැන් ඒක අපිට ආර්ථික අර්බුදයත් එක්ක නැති වුණා. එතකොට අපි ගත්තොත් එක අතකින් තියෙනවා පාලකයන්ගේ යැපීම. අනිත් අතින් තියෙනවා නිදහස් අධ්‍යාපනය. මේ දෙකෙන් මොකක් තෝරගනීවිද පාලකයෝ? නිදහස් අධ්‍යාපනය පොඩ්ඩක් තල්ලු කරලා ඔවුන්ගේ යැපීම උඩට ගනි. එතකොට බජට් එක. එතකොට ඒකට වෙන් කරලා තියෙන මුදල ටික ටික අඩු වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? ඉගෙන ගන්න ඉන්න සිසුවන්ට, පුරවැසියන්ට මේ වාතාවරණය නැති වෙලා යනවා. ඒත් එක්කම දැන් ඒක නිසාම ප්‍රයිවට් এডুকেෂන් එහෙම නැත්නම් පෞද්ගලික අධ්‍යාපනය තියලා තියෙනවා. හරි හොඳ දෙයක්. මොකද එක පැත්තකින් පෞද්ගලිකව ගෙවලා යන්න පුළුවන් උදවිය ඒකට යනවා. එතකොට ගොඩක් ඉඩකට හම්බෙනවා එහෙම කරන්න බැරි උදවියට නිදහස් අධ්‍යාපනයට ගිහිල්ලා ඉගෙන ගන්න. මේක හොඳ දෙයක්. ඒත් මේක ප්‍රමිතිගත වෙන්න ඕන. සමහර අධ්‍යාපන ආයතන ප්‍රමිතියක් නැතුව යනවා දේශපාලන බලපෑම් එක්ක. අපි මේ සේරම කතා කරමු. ඒත් එක්කම මතක තියාගන්න මේ නිකන් ලැබුණු පළියට අපි ඒකට බැඳගෙන ඉන්න ඕනේ නැහැ. අපි ඒක ගැන කතා කරන්න ඕන. අපි ඒකේ තියෙන වැරදි හදා ගන්න ඕන. ඒත් එක්කම මතක තියාගන්න මේ නිදහස් අධ්‍යාපනයේ කවුරු හරි කෙනෙක් ඔබෙන් උදුරා ගන්න හදනවා නම් අපි ඒකටත් සටන් වදින්න ඕන. මොකද නිදහස් අධ්‍යාපනය කියන්නේ හැමෝගෙම අයිතියක්. රට වෙනුවෙන් තීරණ ගන්න, රටක ආර්ථිකය නගා සිටවන්න හොඳ බුද්ධිමතුන් විද්වතුන් රටකට ඕන වෙලා තියෙන යුගයක අධ්‍යාපනය සඳහා දරන වියදම් එන්න කපාදු කරලා රටේ පාලකයින්ට ඔවුන්ගේ නඩත්තුව සඳහා දන්න වියදම් ටික ලංකාවේ මිනිස්සුන්ගේම බදු මුදලෙන් පියවෙන තත්වයකට ශ්‍රී ලංකාව පත් වෙලා. එහෙව් රටක අධ්‍යාපනය ලබන දරුවන්ට මොන විදිහේ තත්වයක් උදා වේද? සවින් අපිත් එක්ක කතා කරේ මෙන්න මේ කරුණු කාරණාවන් ටික. අපි නිදහස් අධ්‍යාපනය කියන ලේබලය ගහගෙන නිදහස් අධ්‍යාපනය හැදෑරුවට ඇත්තට මේ අධ්‍යාපනය නිදහස් නැහැ. ඔබෙත් මගේත් අම්මා තාත්තා ඇතුළු කොටගත්ත මේ සියලුම වැඩිහිටියන් රජය වෙනුවෙන් රට වෙනුවෙන් ගෙවන බදු මුදලෙන් තමයි අපි සියලු දෙනාම අපේ නිදහස් අධ්‍යාපනය බහුතරයක් දෙනා එකේ පන්තියේ ඉඳලා විශ්වවිද්‍යාල අධ්‍යාපනය දක්වාම විශ්වවිද්‍යාලය තුලත් හදාරන්නේ. එහෙව් වාතාවරණයක් තුල ඇත්තටම අපි රජය එහෙම නැත්නම් රට අපේ අධ්‍යාපනය වෙනුවෙන් දරන වියදම ගැන අපිට සෑහීමකටපත් වෙන්නට පුළුවන්ද කියන ප්‍රශ්නාර්ථය තමයි කතාව අවසානයේදීත් සවින් අපිට ඉස්මතු කරේ. Yes, the question is the free education that we receive, is it actually free? Thank you very much, Savin, for bringing in certain aspects for this topic as well. And also he mentioned how our literacy rate is actually very good in a proper state. But unfortunately, there are certain places or educational institutes that is not up to the standards that you need. The standard is important when it comes to education, and also Savin mentioned, education is not, actually free education is not also just a right. Actually, education itself is a right to everyone. So without taking much more time, let's look at our next speaker, Charana Eethala. ඔබ පළමුවත් දෙවනුවත් තෙවනුවත් ඉගෙන ගන්න.
පළමුව ඔබ ලෝකයේ තියෙන සීලුම දැනුම ඉගෙන ගන්න. දෙවනුව පීඩිත පන්තියේ මිනිස්සු ගැන ඉගෙන ගන්න. තුන්වෙනුව ඔබ ලෝකේ වෙනස් කරන්න උත්සාහයක යෙදෙන්න. එදා 1914 ලෙනින්ලා විප්ලව කරලා සමාජවාදී විප්ලවයේ ජය ගන්නකොට ඔන්න ඔය වගේ කතාවක් කිව්වේ. ඒ කියන කතන්දරෙත් එක්ක ඔවුන්ට හැකියාවක් ලැබෙනවා සමස්ත ලෝකයේ පුරාම මේ කියන නිදහස් අධ්‍යාපනය කියන සංකල්පය ව්‍යාප්ත කරන්න. ඔව්. අපිත් 1945 ඔක්තෝබර් 1 වෙනිදා සිට මේ අපි කතා කරන 2023 වර්ෂයේ දක්වාම අපි නිදහස් අධ්‍යාපනයෙන් භුක්ති විඳා අපි නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙන ගත්තා. නමුත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. කලින් කතා කරපු කතිකයා ඉතාමත් හොඳ තැනකින් නැවැත්තුවා. අපේම බදු මුදල් වලින් රජය සල්ලි අරගෙන ඒවා නැවතත් නිදහස් අධ්‍යාපනය කියන ලේබල් එකට මුවා වෙලා අපිටම දෙනවා. ඉතාමත් හොඳ තැන. අද වෙනකොට ලංකාවේ රාජ්‍ය රජය යටතේ ක්‍රියාත්මක වන පාසල් 10162ක ප්‍රමාණයක් තියෙනවා. ඊට අමතරව පෞද්ගලික පාසල් 104ක් තියෙනවා. මිලියන 4.2ක් ශිෂ්‍යෝගෙන් අධ්‍යාපනය ලබනවා. විශ්වවිද්‍යාල ශාස්ත්‍රයට යනකම්ම විශ්වවිද්‍යාලයේ ඉවර වෙනකම්ම ඔය කියන නිදහස් අධ්‍යාපනය හම්බ වෙනවා. නමුත් ලංකාවේ අංක 1 විශ්වවිද්‍යාලය වෙච්ච කොළඹ විශ්වවිද්‍යාලයේ තාම ඉන්නේ වර්ල්ඩ් රෑන්කින් වල 1531. එතකොට කලින් කතා කරා වගේම අපි නිදහස් අධ්‍යාපනය කියලා භුක්ති විඳින මේ කියන වරම හරි විදිහට යෙදවෙනවාද? මේ කියන නිදහස් අධ්‍යාපනය විධිමත් අයුරින් රජය අපි වෙනුවෙන් වියදම් කරනවාද? මෙන්න මේක අපි කතාවට භාජනය කළ යුතුයි. ඇත්තටම අද වෙනකොට ලෝකේ තේරුම් ගත්ත ලෝකේ මනෝවිද්‍යාඥයෝ තේරුම් ගත්ත ප්‍රධානතම කාරණයක් තමයි పూర్ව ළමාවියේ ළමයෙක්ට ලැබෙන අධ්‍යාපනය මත තමයි සමස්ත අධ්‍යාපන මොඩලෙම සකස් වී යුත්තේ කියන කාරණේ. නමුත් ලංකාව මේ කියන දේ තේරුම් ගන්නේ ජාතික අධ්‍යාපන කොමිෂන් සභාව මේ කියන දේ තේරුම් ගන්නේ වර්ෂ 2019. ඔවුන්ට ඒ වෙනකන් මේ සම්බන්ධයෙන් ජාතික ප්‍රතිපත්තියක්වත් තිබෙන්නේ නැහැ. එතකොට ලංකාවේ ඒ අපේ අම්මලා තාත්තලා Tamanට හම්බෙන මුදලකින් කොහොම හරි Tamanගේ ළමයව పూర్ව ළමාවිය සංවර්ධනය කරන්න මොකක් හරි තැනකට ළමයව යොමු කරනවා. ඒ කියන දේ ඵලදායිද කියන කාරණාව අපි සාකච්ඡාවට බඳුන් කළ යුතුම වෙනවා. එතනුත් එහාට ගිහිල්ලා මම ඔබගෙන් පොඩි ප්‍රශ්නයක් අහනවා. මේ වැඩසටහන සමහර විට බලන ඇති උසස් පෙළ ගණිත විද්‍යා විෂය ධාරාව හදන ළමයි. උඩරංචා මඩමේ තියෙන වැදගත්කම කුමක්ද? 1931 ඩොනමෝර් ප්‍රතිසංස්කරණයේ වැදගත්කම් 5ක් ලියන්න. මම දන්නවා සමහරුන්ට මේකට උත්තරේ දෙන්න පුළුවන් වුණාට ගොඩ දෙනෙක්ට මේ කියන කාරණාවට උත්තරේ දෙන්න බැරි වෙයි. නමුත් මේ කියන කාරණාවට උත්තර දෙන්න බැහැ කියන මේ ඔබ අද අනුගමනය කරන විද්‍යා විෂය ධාරාවට එන්න 6 7 8 9 10 11 අවුරුදු 5ක් ගත්තා. නමුත් ඒ අවුරුදු 5 පුරාවටම ඔබ ඉගෙන ගත්ත දේ ඔබට නැවතත් රිකෝල් කරගන්න බෑ. එතකොට ඔබ නිකමට හිතන්න ඔබ පැය දෙකක් පැය 5ක ඉගෙන ගන්න අධ්‍යාපන කාලෙන් පාසල් කාලය තුල ඔය කියන විද්‍යාව ගණිතයේ විෂය ධාරාව ඉගෙන ගන්න දැම්මා කියලා. ඊතුරු පැය 3ම ඔබ ඉගෙන ගත්තේ වෙනත් විෂයන්. ඒ කියන්නේ ඔබ අද ඉන්න තත්වය ඔබ අද ඉගෙනගෙන තියෙන කාලය ගත්තොත් ඔබ 160ක් අපතේ යවලා තියෙනවා. ඒක ඔබට විතරක් තියෙන ප්‍රශ්නයක් නෙවෙයි. ලංකාවේ අධ්‍යාපන ක්‍රමවේදය තුල මුදලම පමණක් නොවේ අපි දරන පිරිවැය මේ කියන වියදම අපි කාලයෙන් පවා අපතේ යවලා තියෙනවා. අපි ඉදිරියේදී කතා කරමු විශ්වවිද්‍යාල පද්ධති තුල එතනින් එහාට ගිහිල්ලාම පාසල් පද්ධති තුල ළමයි මේ විදිහට කාලය මුදල් කියන දෙකම කොහොමද වියදම් කරගෙන ඵලදායි නොවන ආකාරයෙන් මේ කියන දේ වියදම් කරලා අද වෙනකොට අධ්‍යාපන ක්ෂේත්‍රයේ රටේ කෙමෙන් මන්දගාමී බවට පත් වෙන්නේ කියලා. බොහොමත්ම ස්තුතියි. Thank you, Tushan, for bringing in the background to the topic of cost of education and our life. If we look at the facts that Tushan stated, like Tushan said, 2019, it took almost so many years, decades to realize that our primary education model is not up to standard. That's true. Even when we look at our primary education right now, it's a bit different. Actually, it's far more different than the primary education that we had. We always need a change, that's true. But is it fair to take this much long to understand that we need a basic and a well-modified level of primary education? That's a question that we should ask the authorities. And also, we should ask the same question from ourselves as well. Because we tend to be somewhere in the future bringing in different aspects to this country, to this world. And also, it's up to you to decide what we should do as well.
ඇත්තටම ලහන් මේ ලංකාව තුළ අධ්‍යාපනය සඳහා තියෙන රාජ්‍ය ප්‍රතිපත්ති ටික නැවත වරක් ප්‍රතිසංස්කරණය වෙන්න ඕනේ. අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් ලංකාව තුළ අවශ්‍යයි කියලා අපි විටින් විට කතා කරාට ඇත්තටම රාජ්‍ය ප්‍රතිපත්ති ටික මොන විදිහටද රාජ්‍ය වියදම් කළමනාකරණය කරගෙන දරුවන්ට බොහොම ඵලදායී අධ්‍යාපනයක් ලබා දෙන විදිහට ප්‍රමිතිගත වෙන්න ඕනි කියන එක අපි නැවත වතාවක් සාකච්ඡාවට බඳුන් කළ යුතුයි කියන කරුණ තුෂාන් අතින් ඉස්මතු වෙනවා. බොහොම ස්තුතියි අපිත් එක්ක මේ කරුණ බෙදා හදා ගත්තට. අපි කෙටි විරාමයකට යනවා. විරාමයෙන් අනතුරු අපි නැවත වරක් කතා කරමු. අපි වර්තමානයේ වෙනකොට අධ්‍යාපනය සඳහා දරන වියදම් මොන විදිහටද අපි රටක් විදිහට දරන්නට අවශ්‍ය කියලා. You're back with Seethala Eethala. So we are done with 3 speakers. They brought a different aspect to this topic like always. And next our speaker will be Sithiji Kavishma. අධ්‍යාපනයට වියදම. අපි මේ ගැන කතා කරද්දී මම දෙආකාරයක් කතා කරන්න කැමතියි. අපි ඉගෙන ගැනීමට දරන වියදමත් රජයෙන් අපිට දරන වියදමත්. අපි දන්නවා නිදහස් අධ්‍යාපනයෙන් උපාධිධාරීන් බිහි කරනවා. ඒ සඳහා වියදමක් දරනවා. ඒ වියදමට ඇතුළත් වෙන්නේ මහජන මුදල්. නමුත් ඒ වියදමට වටිනාකමක් තියනවාද? අනිත් කාරණේ තමයි අපි දන්නවා අද කාලේ වෙන විට බුද්ධි ගලණය බෙහෙවින් සිදු වෙනවා. මේ බුද්ධි ගලණය සිදු වෙද්දී ඒ යන වියදම දරන්නේ කවුද? ඒ සිදුවන පාඩුව දරන්නේ කවුද? අපි දන්නවා නිදහස් අධ්‍යාපනයේ තමයි. නමුත් අපිටත් වියදමක් තියෙනවා. හිතන්න අපි දැන් ජීවත් වෙන්නේ රුපියල් 25ට පෑනක් තියෙන කාලෙක. ඒ වගේම තමයි A4 බන්ඩල් එකක් CR කොළ බන්ඩල් එකක් රුපියල් 450යි. පිටු 200 CR පොතක් රුපියල් 590යි. මේ වගේ කාලෙක ජීවත් වෙද්දී අපිට වියදමක් දරන්න සිදු වෙනවා. ඒ වගේම තමයි අපි දන්න රජයෙන් උත් වියදමක් දරනවා. නමුත් එයට නිසි වටිනාකමක් තියනවද? අපි දන්නවා විශ්වවිද්‍යාලවල බඳවා ගන්න සීමිත පිරිසක්. ඉතින් ඒ සීමිත පිරිසක් බඳව ගද්දී ඉතුරු පිරිසට මොකද වෙන්නේ? ඒ නිසා තමයි රාජ්‍ය නොවන ආයතන බිහි වෙන්නේ. අපි කතා කරා මේ රාජ්‍ය නොවන ආයතන බිහි වෙනවා. නමුත් ඒ සියලුම දේ හරියාකාරව සිදු වෙන්නේ නැහැ. සියලුම රාජ්‍ය නොවන ආයතන හරියාකාරව සිදු වෙන්නේ නැහැ. මොකද ප්‍රමිති සහතික නැහැ. මේකට ප්‍රධාන හේතුව තමයි ශිෂ්‍ය ප්‍රතිපෝෂණ පද්ධති හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වගේම තමයි පහසුකම් අතින් ගත්තත් ඒවා හරියට වෙන්නේ නැහැ. සමහර ඒවා පමණයි. ඩේලි මිර සඳහන් කරන 2025 වර්ෂයේ වෙන විට උසස් අධ්‍යාපනය සඳහා ගෝලීය ඉල්ලුම සිසුන් මිලියන 263කින් වැඩි වෙනවා කියලා. හිතන්න කොපමණ වැඩිවීමක්ද? ඉතින් මේ වැඩි වෙන සිසුන් සඳහා දරන්න වෙන වියදම ගණනය කරන්න. අපි දන්නවා ලොකු වියදමක් යනවා. ඒ වගේම තමයි ඒ වියදමට වටිනාකමක් තියනවාද කියන එක නැවත වතාවක් ප්‍රශ්නාර්ථයක්. මං කිව්වා කලින් අපි ජීවත් වෙන්නේ පෑනක් රුපියල් 25ට තියෙන යුගයක. අඩුම තරමේ අපි දරන වියදමට සරිලන වටිනාකමක් නැත්නම් අඩුම තරමේ ලිපි ද්‍රව්‍ය ටිකවත් අපිට අඩුවෙන් ගන්න පුළුවන් නම් මං හිතන්නේ අධ්‍යාපන ශාස්ත්‍රය තුල අපි දරන වියදමට වටිනාකමක් තියෙනවා. අපි දන්නවා අධ්‍යාපනයේට රජයෙන් වියදම් කරනවා. ඒ වගේම අපි පෞද්ගලික වියදම් කරනවා. නමුත් අපිට සිදුවෙන වියදමට පොඩි හරි වටිනාකමක් දීලා අපිට වටිනාකමක් ගන්න පුළුවන් නම් අපිට අනාගතය වඩාත් ඵලදායී අනාගතයක් කරගන්න පුළුවන් වෙයි. Not only the cost that we bear for the university and also the cost that we have around ourselves, which is a pen, a pencil, maybe a bundle of foolscap, anything, it is very costly. That's what Sithiji brought in, saying how the increase of the students in the world, the number of students increasing day by day, and also the amount that we spend in our life is not very pleasing. We can see that because I think everyone who's watching this program, almost everyone, is a student or someone who's about to go to a career or start their education, in the sense higher education in their life. So we all know the cost is soaring. What's the solution that we should look into? What should we actually bear when going forward in this country? That's a question that we all have. So let's look at more solutions from our speaker
upcoming speakers and also in our discussion round. Hiranya? ඔව්. ඇත්තටම ලහන් මේ අපි ඕවර් පොපියුලේෂන් එහෙම නැත්නම් ජනගහනය වැඩි වෙන එක ගැන කතා කරනවානේ. ඒ අතර දැන් අපි ඉන්නේ 2023 අවුරුද්දේ. 2025 වෙනකොට ගෝලීය සිසුන්ගේ ඒ කියන්නේ එහෙම නැත්නම් සිසුන් සංඛ්‍යාව ඉහළ යාම මිලියන 163ක් දක්වා වර්ධනය වෙනවා කියලා සංඛ්‍යා දත්ත පෙන්නකොට මේ ගෝලීය සිසු වර්ධනයට සාපේක්ෂව අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවේ සිසු වර්ධනයක් සිද්ධ වෙනකොට අපි ඔවුන් සඳහා දරන්න අවශ්‍ය වියදම දරන්න පුළුවන් වටපිටාවකද ජීවත් වෙන්නේ. සිතිජි බොහොම ප්‍රායෝගික එදිනදා ජීවිතයේ උදාහරණත් අරගෙන අපිට පෙන්වුවේ අපි ඉන්න තත්වය කොයිතරම් ඛේදනීයද කියන එක පිළිබඳව. අපි කතා කරමු තවත් කතිකයින් දෙන්නෙක් ඉතුරු වෙලා ඉන්න අපිත් එක්ක කතා කරන්න ඊළඟ කතිකයා පුබුදු කෞශල්‍ය. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අධිකරු ජනාධිපති දුරන්දර රනිල් වික්‍රම රාජපක්ෂ ඊ රාත්‍රියේ මට කෝල් එකක් ගත්තා. කෝල් එක කරන් කිව්වා කෞශල්‍ය මම දන්නවා මේ රටේ ජීවත් වෙන මිනිස්සුන්ට අධ්‍යාපනය සම්බන්ධයෙන් වියදම් කරන්න තියෙන වියදම චුට්ටක් වැඩි. ඒනොට රජයේ විදිහට අපි රජයේ විදිහට ගොඩාක් වියදමක් කරනවා මේ අධ්‍යාපනය ඉහළට අංවන්න. ඒක නිසා ඔයාගේ මොනවාද තියෙන යෝජනා ලංකාවේ අධ්‍යාපනයේ වියදම සහ ප්‍රතිසංස්කරණ කරන්න. ගරු ජනාධිපතිනි බොහොම ස්තුතියි. මම ගොඩාක් කාලයක් ඉඳන් මෙන්න මේක සම්බන්ධයෙන් අදහස් ගොඩක් ලිව්වා. මම එකින් එකට ඔයාලට කිහිපයක් ලියන්නම් කියලා ෆෝන් එකකින් කතා කරලා කිව්වා. ගරු ජනාධිපතිතුමනි අපි පුංචි කාලේ ඉඳන් අපිට ඉතිහාසය ඇතුළේ කියලා දුන්නේ ලංකාව ඇතුළේ වැව්දාගක් හදපු අධිරාජ්‍ය අල්ලගත්ත රජවරු ගැන. මට මතක එක වාර විභාගයක අහලා තිබ්බා මහා අක්බර් රජතුමාගේ හොඳ ගතිගුණ ලියන්න කියලා. මහා අක්බර් රජතුමා වෙජිටේරියන් කෙනෙක්. ඒ වගේම එයාගේ ආමාශය ඇතුලේ අනිත් සත්තුන්ගේ මල සොහනක් වෙනවට එයා කැමති නෑ කියලා එයා කියලා තිබ්බා. හැබැයි ගරු මේ ජනාධිපතිතුමනි ලෝකේ අල්ලන්න යද්දි එයා සමූල ඝාතන කරපු ඝාතකයෙක්. ළමයි අනාථ කරපු අමුදරුවන් වැඩි පිරිසකට තනි වෙන්න සලස්වපු මිනිස්සේ. ඒත් එක්ක මම කියන්නම් අපේ ඉතිහාසයේ අපේ පොත්වල අපිට කියලා දීලා නැහැ මිනිස්සුන්ගේ නිදහස වෙනුවෙන් මිනිස්සුන්ගේ සතුට වෙනුවෙන් එයාලගේ ශ්‍රේෂ්ඨත්ව දේශපාලනයක් නිර්මාණය කරගැනීමෙන් කතා කරපු ස්පාටකස්ලා ගැන, චේ ගුවෙරලා ගැන, හෝ චි මින්ලා ගැන, වීරපුරාන් අප්පුලා ගැන. ඒත් එක්කම අපි පෙළ පොත්වල අපේ විශ්වවිද්‍යාල ඇතුලේ අපේ ඉස්කෝල පොත් ඇතුලේ ඉලොන් මාස්ලා ගැන, ස්ටීව් ජොබ්ස්ලා ගැන, මාර්ක් සකර්බර්ග්ලා ගැන, ගැරි වෙච්චක්ලා ගැන කවදාවත් කතා කරලා තියෙනවා. ගරු ජනාධිපතිතුමනි ඔයාටත් හරි හොඳයිනේ. අපේ ලංකාව ඇතුලේ විශ්වවිද්‍යාල මට්ටමින් හරි පාසල් මට්ටමින් හරි මෝඩයෝ බිහි වෙනවට. ගරු ජනාධිපතිතුමනි වහවහාම ලංකාව ඇතුලේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ කරන්න වැඩි වැය ශීර්ෂයක් ඔයාලගේ බජට් එකෙන් අපිට දෙන්න ඕනේ. ගරු ජනාධිපතිතුමනි ඒත් එක්කම පෙරේදමම කොටුවේ ඉඳන් හෝමාගමට බස් එකේ වම් පැත්තේ ඉඳගෙන ගියා. ඉඳගෙන යද්දි ස්පා කියපු කඩ 50කට 60කට වඩා දැක්කා. මම පත්තරයක හරි ලස්සන ආටිකල් එකක් දැක්කා. අනුරාධපුර පොළොන්නරුව මොණරාගල මැදිරිගිරිය වගේ පැතිවල ගොවිතැන් කරගන්න බැරි අම්මලා තාත්තලා අම්මලා නැන්දලා අක්කලා තමන්ගේ ළමයා ඉස්කෝලේ යවන්න පොට්ටික අරන් දෙන්න. තමන්ගේ දුවට සනීපාරක්ෂක තුවාව අරන් දෙන්න. සල්ලි නැති නිසා මෙන්න මේ කොළඹ ඇවිල්ලා අන්න අර ස්පාවල පිරිමින්ගේ අංග ජාතක මිරිකනවා. ඒක මාර ගෙදර බුදුන් අම්මා කියපු පින්වන්ත රටක සිංහල බෞද්ධ පින්වන්ත රටක ගෙදර බුදුන් අම්මා ඇවිල්ලා කොළඹ ඇවිල්ලා ස්පාවල අංග ජාතක මිරිකනවා. ගරු ජනාධිපතිතුමනි මට කියන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. ඇත්තරම සහෝදරනි ඊයේ රෑමට ගරු ජනාධිපතිතුමාගෙන් කෝල් එකක් ආවේ නැහැ. මං හිතනවා මගේ ජීවිතේ කවදා හරි එහෙම මට කෝල් එකක් එයි කියලා. එහෙනම් නෙළුම් කුළුම් හදන්න යන වියදම් කරනවට වඩා මෙට්‍රෝ වගේ රේල්වේ වියදම් කරන්න හදනවට වඩා අපි කන්න නැති වුණත් අපේ ළමයින්ට උගන්වන්න වියදම් කරමු. බොහොම ස්තුතියි. ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ටික ප්‍රමිතිගත වෙන්න ඕනේ. ප්‍රතිසංස්කරණයකට ලක් වෙන්න ඕනේ. අපි නැවත රටේ ආදරණීය බලධාරීන් නිලධාරීන් වගකීම් දරන්න පුළුවන් පුරවැසියන්ට ආමන්ත්‍රණය කරන්නේ මේ සීතල ඊතල වැඩසටහන පුරාවටම අපි මේ වැඩසටහනින් බලාපොරොත්තු වෙන්නේ යුගයේ තරුණයන්ගේ හඩ අවදි කරලා රට වෙනුවෙන් ඔවුන්ට හැකි උපරිමය ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන විදිහට ඉඩ සලසා දෙන්න. බොහොම ස්තුතියි පුබුදු මේ කතාව මේ කරුණු ටික ඔබ මොන විදිහටද මේ ප්‍රතිසංස්කරණයන් රට තුළ දකින්නට ඕනි කියන එක බොහොම අපූර්ව සිහිනයක් තුළ චිත්‍රයක් තුළ ඉඳමින් ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන්න ඕනි කියන එක පිළිබඳව අපිට කතා කරාට රටේ බලධාරීන්ට කතා කරාට
Up to now, we were talking about what the cost of education is, how the cost of education can be bear by the current students. But like Pubudu mentioned, what if we couldn't bear the cost of education up to now? What if we came to the point we cannot bear at all? Because there are people or students who are currently suffering thinking about this process. If you are that person, what's your solution actually? Like Pubudu mentioned, the solution would be your mother or someone else coming to Colombo and doing something that they don't want to do in their life. But unfortunately, that's the situation in the country. So bringing in solutions is Seethala Eethala program's main objective, and also to bring in certain new ideas to the youth in order to develop this country and change what we have today. And also, like Pubudu mentioned, there's a certain error in our education system where we do not include new things that is going on in our country. Because when we come out of our school, we do not know anything about that we learned from our education system. Because we actually, it doesn't care anymore. We don't care anymore because the education system is still very old in our country. If we update this educational system, I'm pretty sure everyone would give their best to rethink, recall everything that we have in our country. So let's look at our next speaker in order to get more information. And this is Ranula Gihara. වර්ෂ 1945 CWW කන්නංගර ශූරීන් ශ්‍රී ලංකාවට නිදහස් අධ්‍යාපනය හඳුන්වා දුන්නා. එදා ඉඳන් අද වෙනකන් ලංකාව කියන්නේ ප්‍රාථමික අධ්‍යාපනයේ ඉඳලා විශ්වවිද්‍යාල අධ්‍යාපනය වෙනකන් නිදහස් අධ්‍යාපනය ක්‍රියාත්මක වෙන රටවල් කීපයෙන් එකක්. අපේ සෆින් කිව්වා වගේ ලංකාවේ සාක්ෂරතාවය ගත්තොත් දකුණු ආසියාවේ වැඩිම සාක්ෂරතාවයක් තියෙන 93%ක සාක්ෂරතාවයක් තියෙන රටක් තමයි ලංකාව කියන්නේ. ඒත් අද ලංකාවේ ඇති වෙලා තියෙන සමාජ ආර්ථික පරිහානියත් එක්ක ඇත්තටම නිදහස් අධ්‍යාපනය නිදහස්ද කියන ප්‍රශ්නය අපිට මතුවෙනවා. ඇත්තටම cost of education, cost of living කියන දෙක අනුලෝමව සමානුපාතික වෙනවා. ඉතින් ලංකාවේ මිනිස්සුන්ගේ ජීවන වියදම වැඩි වෙනවත් එක්කම මේ අධ්‍යාපනයට දරන්න වෙන වියදමත් අනිවාර්යෙන්ම වැඩි වෙනවා. ඉතින් මේක අපි ගත්තොත් අපි දකිනවා ලංකාවේ අධ්‍යාපන ක්‍රමය නිදහස් වුණාට ටියුෂන් අධ්‍යාපනය ඒ වගේම විශ්වවිද්‍යාල අධ්‍යාපනය සමහර වෙලාවට අපි දකිනවා මුදල් භාවිතය අවශ්‍ය වෙන. එතකොට අපේ ආදරණීය දෙමාපියන්ට තමන්ගේ ආදායමෙන් විශාල මුදලක් වියදම් කරන්න වෙනවා අධ්‍යාපනය වෙනුවෙන් තමන්ගේ දරුවන්ගේ. ඒ වගේම එතනින් එහාට ගිහිල්ලා ඊටමත් අඩු ආදායම්ලාභී දෙමාපියන්ට මොනතරම් දරිද්‍රතාවයකට මොනතරම් අපහසුතාවයකට පත් වෙන්න වෙලා තියෙනවද රටේ තියෙන සමාජ ආර්ථිකයත් එක්ක. ඉතින් අපි දැක්කා පසුගිය කාලේ කොවිඩ් ප්‍රශ්නත් එක්ක බොහෝ දෙනෙකුට මාර්ගගත අධ්‍යාපනය ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමයත් එක්ක එකට ගැටෙන්න හැකියාවක් ලැබුණේ නැහැ. මේ තියෙන ආර්ථික ගැටලු නිසා. ඒ වගේම මම දැක්කා ළඟදි සමාජ මාධ්‍යවල කතාබහට ලක් වෙනවා එක පාසලක එක ළමෙක් කොච්චි කරල් කීපයක් අරගෙන ඇවිල්ලා මට කන්න මොන හරි දෙන්න කියලා ඉල්ලලා තිබුණා. ඉතින් මොනතරම් දුෂ්කර මොනතරම් දරිද්‍රතාවයකට ලංකාවේ ඒ දෙමාපියන් පත් වෙලා තියෙනවද? මේ විදියට අහිමි වෙන්නේ ලංකාවේ අනිවාර්ය අධ්‍යාපන පනතෙන් සහවුරු කරපු ඒ සැමට අධ්‍යාපනය ලැබීමේ සංකල්පය. ඒ වගේම මම ළඟදී දැක්කා කැබිතිගොල්ලෑවේ එක්තරා පාසලක විදුහල්පතිවරයෙක්ගෙන් ඉල්ලීමක් තිබෙනවා තමන්ගේ පාසලේ ළමයින්ට ඉගෙන ගන්න පොත් නැහැ. ඒගොල්ලොන්ට පොත් ගන්න විදියක් නැහැ. බඩගිනිඟු කපලා ඊළඟ කන්නේ එනකන් ඒ ළමයින්ගේ තාත්තලා බලන් ඉන්නවා කියලා. මොනතරම් දුෂ්කර තත්ත්වයකට මේ ලංකාවපත් වෙලාද? ඉතින් මේ වැඩසටහන බලන තරුණයෝ විදියට අපිට ලොකු වගකීමක් තියෙනවා මේ ළමයි වෙනුවෙන් දෙයක් කරන්න, මේ පාසල් වෙනුවෙන් දෙයක් කරන්න. අපි දකිනවා ලියෝ ක්ලබ් තියෙනවා, රොටරැක් ක්ලබ්, මේ විදිහට එක ගොඩාක් ක්ලබ්ස් තියෙනවා. ඉතින් අපිට එකතු වෙලා ඇයි බැරි මේ ළමයි වෙනුවෙන් දෙයක් කරන්න. ඉතින් අපි ඒ ගැන ඉදිරියට කතා කරමු. Like Ranula mentioned, now the cost of living is more or same like cost of education. Because if we know
And if you look at the people right now, our parents, or most of the parents, they tried their best to reduce the number of males in their house in order to afford the education that they want to give to their children. That's how the Sri Lankan context is right now. Is it fair to talk about when one part of the country is parting their time, the other part of the country is suffering their way? Is it right? That's the question that we had up to now. But right now, the question is, the one part of the country who's suffering is expanding to capture another part actually. Will it be fair if we go on to find a future through this? Is this the future that we are looking into? That's the question that I'm asking from the audience that is looking at this or watching this program right now. ඇත්තටම ලහන් අපි මේ තරුණයෝ විදිහට කතා කරනවානේ අපි හැමෝටම සම අයිතිවාසිකම් තියෙන්න ඕනේ සම අධ්‍යාපනයක් ලැබෙන්න ඕනේ. හැබැයි ලංකාව දිහා අපි අරගෙන බැලුවාම අපේ රටේ හැම අස්සක් මුල්ලක් නෑරමින්න අපේ හැම දරුවෙක්ටම හැම ශිෂ්‍යයෙක්ටම එක විදිහට අධ්‍යාපනය ලබන්න අවකාශය වර්තමානයේ විදිහට වෙනකොට අපිට ලැබිලා තියෙනවද? ආර්ථික ගැටලු මේ අධ්‍යාපනය සඳහා අපිට දරන්න වෙන වියදම් හේතු කොටගෙන අපේ රටේ අධ්‍යාපනික විෂමතාවයන් පවා ඇති වෙන මට්ටමක් තියෙන මට්ටමින් එහාට ගිහිලා මේ මට්ටම මේ විෂමතාවයන් එන්න වැඩි වෙන වකවානුවක් අපි මේ ගත කරන්නේ අපිට දකින්න ලැබෙන්නේ. මේ පිළිබඳව තමයි රණුල ඇතුළු කතිකයින් 6 දෙනා අපිත් එක්ක කතා කරේ. අපි කෙටි විරාමයකට යනවා. විරාමයෙන් අනතුරුව සංවාද වටේදී මුණ ගැසෙමු. And you're back with Charana TV Seethala Eethala. So the individual speakers round is over. Right now we are back into the discussion rounds. So right now we'll be discussing how the question about cost of education in our life pan out to be. Hiranya? ඔව් අලහන් මේ අපි පොඩක් ලංකාවෙන් එළියට යන්කෝ. අපි මේ පිට රටවල් වල අපේ ශ්‍රී ලාංකික දරුවෝ ගිහිල්ලා ඉගෙන ගන්න කොහොමද කියලා අහුවාම අපි මේ වැඩිපුරම අහන වචනයනේ part time jobs කරනවා කියන එක. හැබැයි ලංකාව ඇතුලේ අපි වයස අවුරුදු 18 එහෙම නැත්නම් පාසල් අධ්‍යාපනය හදාරන දරුවෝ විතරක් නෙවෙයි විශ්වවිද්‍යාලය ඇතුලේ අධ්‍යාපනය හදාරන දරුවෝ පවා මේ part time jobs කියන සංකල්පය තුළ නැහැ ලංකාවේ. අවුරුදු 25 26 විතර වෙනකන් දෙමව්පියන්ගේ මුදල එහෙම නැත්නම් රජය අපිට වියදම් කරන මුදලෙන්ම තමයි අපි මේ අධ්‍යාපනය හදාරන්න සිද්ධ වෙලා තියෙන්නේ. තරුෂිකාගේ කතාවෙනුත් මෙන්ෂන් වෙනවා මේ part time jobs කියන වචනේ. අපි කතා කරමු මේක ලංකාව තුළ ප්‍රායෝගිකව අපිට ක්‍රියාත්මක කරන්න පුළුවන්ද? ලංකාවේ දරුවෝ part time jobs කරන එක සුදුසුද සහ ඒ වගේ වාතාවරණයක් ලංකාව ඇතුලේ තියෙනවද කියන කරුණ පිළිබඳව. part time job කරන ලංකාවේ ඇතුලේ අවස්ථාව තියෙනවා. හැබැයි වාතාවරණේ නෑ මම දකින විදිහට. මොකද ලංකාවේ ඉගෙන ගන්න ළමයෙක් ගිහිල්ලා part time job එකක් කරා කියන්නකෝ. කැෆේ එක ගිහිල්ලා උදාහරණයක් විදිහට වැඩ කරනවා. හැබැයි සමාජයෙන් කියනවා අන්න ඉගෙන ගන්න ගම මොකක් වෙලාද අර? මොකද මේක ඇත්තටම දූපතක්. අපි කියන්නේ දූපත් මානසිකත්වය කියලා. අපි ජාත්‍යන්තරයට තාම විවෘත වෙලා නැහැ. ළමෙක් ඉගෙන ගන්න ගමන් තමන්ගේ වියදම් සම්පූර්ණ කරගන්න රස්සාවක් කරනවා කියන එක. ඒකත් part time එකක්. ඒක මම දකින විදිහට ලංකාව තුල හනමිටි අදහසින් පෝෂණය වෙලා අර ඒ වගේ සුළු රැකියා කරන එක පහත් මට්ටමකට දාලා. ඒ නිසා මේ ලංකාවේ අද වෙද්දී අධ්‍යාපනයට මෙච්චර වියදමක් යද්දී තමන්ගේ ඒ වියදමෙන් භාගයක්වත් කවර් කරගන්න ළමෙක්ට part time job එකක් කරන්න අවස්ථාව නෙවෙයි. ඕනතරම් කඩවල් ගන්න පුළුවන් ඕනම තැනක රස්සාවල් තියෙනවා. හැබැයි ඒකට යන්න ළමයා පැකිලෙනවා. හේතුව අර මානසිකත්වය සමාජයෙන් ඉන්න බලපෑම. අපි රජයට බයින එක පැත්තකින් තියලා පොඩ්ඩක් අපි හැදෙන්න බලමු. අපි අනිත් අයට බයිනවා විනා ඒ දකින්න දෙයින් අර්ථයක් දකින්න පුළුවන් නම් ලංකාවේ මෙච්චර අධ්‍යාපනයට වියදමක් යද්දී අපි අපේ වියදම් ටික පොඩ්ඩක් හරි කවර් කරගන්න part time job එකක් කරමු. සමාජයට ආමන්ත්‍රණය කරන්න කැමති. අපිට ඒකට අවස්ථාව දෙන්න. ඔව් ඒ දෙයටම මේ මට තව පොඩි දෙයක් එකතු කරන්න ඕනි. part time job එකක් කරනවා වගේම අපිට තියෙනවා විශ්වවිද්‍යාලය තුල ඉගෙන ගන්න ගමන් අපිට අපේ වියදම්
පියවා ගන්න අපි දකිනවා මේ ඕනතරම් අන්තර්ජාලය භාවිතයෙන් අපිට මුදල් උපයන්න පුළුවන්. අපි ෆයිබර් තියෙනවා, අප්වර්ක් තියෙනවා, ඒ වගේ දේවල් ඔස්සේ Taman ඉගෙන ගන්න දේ ගැනම Tamanට දෙයක් සේවාවක් ලබා දෙන්න පුළුවන්. මම හිතන්නේ හැබැයි සමහර විට තමන්ගේ දක්ෂතාවයක් වෙන්න පුළුවන්. ඒක ඉගෙන ගන්න දේෙන් එහාට ගිහිලා තමන් ගාව තියෙන කුසලතාවයක් වෙන්න පුළුවන්. ඔව්. ඒ දේ එළියට ගෙනියන්න විශ්වවිද්‍යාල පද්ධතිය ඇතුලේ નિયમિત දැනුම බෙදා හැරීමක්, ඒ වගේම විශ්වවිද්‍යාලෙන් පිටත් નિયમિત දැනුම බෙදා හැරීමේ විදියක් අපිට ඇත්තටම නැහැ. මම හිතන්නේ ඒ දේ ලංකාව රටක් විදියට ඉස්සරහට යනවා නම් විශ්වවිද්‍යාල ළමයින්ට ඒ දැනුම ලබා දෙන්න කිසියම් වැඩපිළිවෙලක් අනිවාර්යෙන්ම සකස් විය යුතුයි. ඔය එකත් එක්කම මේ දැන් ළමයට දැනුමක් දෙන්න සාමාන්‍යයෙන් දෙන්නේ ගුරුවරයෙක්නේ. ඒතර ගුරුවරයාට ඊට වඩා දැනුමක් තියෙනවා. මං දන්න තරමින් ශ්‍රී ලංකාවේ ගුරු වෘත්තියේ පොඩි ගැටලු වගේක් තියෙනවා. මොකද එතන වෙන්නේ ඕක විශ්වවිද්‍යාල අධ්‍යාපනයේදී නෑ. විශ්වවිද්‍යාල අධ්‍යාපනයේදී එතන උගන්වන ගුරුවරයා එහෙම නැත්නම් කතිකාචාර්යතුමා ඔහු උගන්වනවට අමතරව ෆීල්ඩ් එකේ ඉන්නවා. ඔහු මොන හරි තව රස්සාවක් කරනවා. ඔහු ලෝකෙට විවෘතයි. උනට ගුරුවරු අවුරුදු 30ක් නම් ඔවුන්ගේ ගුරු වෘත්තියේ කාලය. ඒ අවුරුදු 30ෙම එකම පොත උගන්වන්නේ. එකම දැනුමට ගුරුවරයාත් එක්ස්පෝස් වෙන්නේ. එතකොට ගුරුවරයා කොහොමද ළමයට තව මේකක් දෙන්නේ? ඒක හේතුවක් තමයි ගුරුවරයාට ගෙවන සොච්චම් මුදල. ඔය ගාන දීලා ගුරුවරයා මොටිවේට් වෙන්නේ නැහැ. ගුරුවරයාට හිතෙන්නේ නැහැ ගිහිල්ලා මේ මොනවා හරි දෙයක් කරන්න ඕන. ඔහු අර කරන්නම් වාලේ කරනවා. දැන් වැඩිපුරම ගුරු වෘත්තියට යන්නේ කලා විෂය ධාරාව ඉගෙන ගන්න මිනිස්සු. කලා විෂය ධාරාව ඉගෙන ගන්න මිනිස්සු තමයි ලංකාවට දැන් ඕන. මොකද සමාජීය වෙනසක් කරන්න ඕන සමාජ අධ්‍යාපන ඉගෙන ගත්තු අය. සමාජ විද්‍යාව ඉගෙන ගත්තු අය. මේ අපිට විද්‍යාවෙන් තාක්ෂණයෙන්ම විතරක් සමාජය වෙනස් කරන්න බෑ. අපිට තාක්ෂණයෙන් වෙනස් කරන්න පුළුවන් අපි වෘත්තියක් යම් කිසි දෙයක් කරන එක සහ රටට මුදල් ගෙන්නන විදිය. ඒ වුණාට ඒකට මිනිස්සුන්ගේ හිත වෙනස් වෙන්න ඕනේ. හිත වෙනස් කරන්න පුළුවන් මේ කලා විෂය ධාරාව ඉගෙන ගන්න මිනිස්සුන්ට පමණක් නෙවෙයි. ඒ වුණාට අනිත් අයට පුළුවන්. ඒ වුණාට විශේෂ කාරණාවක් තියෙනවා උන්ට. මේ ගුරු වෘත්තිය ගැනත් අපි කතා වෙන්න ඕනේ. මොකද ගුරුවරයා දැන් හුරු වෙලා තියෙනවා පාසලේදී උගන්වන්නේ නැතුව උන්ගේ පෞද්ගලික ව්‍යාපාරයක් කරලා එතනදී උගන්වන්නේ. සවින් කියපු දෙයට පොඩි දෙයක් එකතු කරන්න කැමතිද? අපි අධ්‍යාපනය සහ ඒ අධ්‍යාපනයට වියදමනේ කතා කරන්නේ. ඕ මම දන්න දැන් කලා විෂය ගත්තොත් එහෙම මමත් කරේ කලා විෂය. ඕ ලෙවලේ 9ක් අරගෙන කලා විෂයට යද්දී කට්ටිය කියනවා ඇයි කලා විෂය කරන්නේ? ඇයි විද්‍යාව කරන්නේ නැත්තේ? ඇයි මැත්ස් කරන්නේ නැත්තේ? ඒ වගේ මානසිකත්වයක ඉන්නේ. ඇත්තටම කලා විෂය තුලින් අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන් සවින් කිව්වා වගේ. ඒත් එක්ක මම පොඩි දෙයක් එකතු කරන්න කැමතියි. මම කලින් කියපු දේත් එක්ක මම කිව්වා අපි ඉගෙන ගන්නවා අපි වියදම් කරනවා නමුත් ඒ සඳහා වටිනාකමක් තියනවාද කියන එක තියෙනවනේ. දැන් මට වියදම් කරන දෙයට රජයෙන් මට වියදම් කරනවා ගාණක්. ඒ රජයෙන් මට වියදම් කරද්දී ඒ ආයෝජනයක් තියනවාද? නෑ. මම හිතන්නේ මම දැන් රටකට යනවා. නමුත් මගෙන් ප්‍රයෝජනයක් ගන්න විදිහක් තියනවාද? නෑ. මම ඉගෙන ගන්න දේ ඉන්වෙස්ට් කිරීමට විදිහක් තියෙනවා නැත්නම් ආයෝජනය කරන්න විදිහක් තියෙනවා නම් මම හිතන්නේ අපිට සාර්ථක පියවරවල් ගන්න පුළුවන්. ඒ වගේම සාර්ථක අධ්‍යාපන තත්ත්වයක් උදා කරගන්න පුළුවන්. බුද්ධි ගාණය අඩු කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. අපි වියදම් කරන දෙයට වටිනාකමක් දීලා ආයෝජනය කරන්න පුළුවන්. ඔව් අනිත් එක මේ දැන් සිසිකු වගේ වෙන රටවල දැන් සිංගප්පූරුව වගේ ලොකු මුලින්ම කරන්නේ ආයෝජනය කරනවා ස්ටුඩන්ට්ලට. ඒ කියන්නේ ඒ ස්ටුඩන්ට් කියනවා ඔයාගේ අවුරුදු 3 ඉවරනට පස්සේ අවුරුදු 5ක් රජයට වැඩ කරන්න ඕන. ඊට පස්සේ තමයි එයාගේ ස්ටුඩන්ට් එක ඒ ලෝන් එක ගෙවලා වගේ ඒ කෑල්ල අතහැරලා එයා යන්නේ. දැන් ඊළඟ ප්‍රශ්නේ මම යොමු කරන්නේ සියලුම දෙනාට යම් කෙනෙක්ට උත්තර දෙන්න පුළුවන්. දැන් අපේ දෙමව්පියන් හෝ වේවා යම් කෙනෙක් කියන්න පුළුවන් ඇයි part time job එකක් කරන්නේ? මොකද අපේ මතය තමයි part time job එකක් කරාට පස්සේ ළමෙක් මුදල් අත ගෑවට පස්සේ තමන්ගේ අධ්‍යාපනය පිළිබඳව පොඩ්ඩක් පැකිලෙනවා. ඉස්සරහට යන පොඩ පැකිලෙනවා. මොකද මුදල් අතර අපි එක්සැම්පල් එකක් විතර ගමු. ඉන්ටර්න්ෂිප් එකක් කරනවා කියලා 18ක 20000ක පඩියකට ගිහිල්ලා තමන්ට එතනින් සැටිස්ෆයිඩ් වෙනවා කියලා පොඩි මතයක් තියෙනවා අපේ සමාජයේ. ඒක කොහොමද අපි වෙනස් කරන්නේ? මේකට මොකක් හරි කරන්න පුළුවන්ද අපි විදියට? මම හිතන්නේ ලහල් ඇත්තටම මේ වෙලාවේ ලංකාව ඇතුලේ මතු කරන්න ඕනේ ප්‍රශ්නයක් තමයි ඒ කියන්නේ ළමයෙක් සල්ලි හොයන එක හරියද කියන එක. මම හිතන්නේ ලංකාවේ සංස්කෘතියත් අධ්‍යාපනය ඇතුලේ කොයිම තැනකවත් අපිට පුංචි කාලේ උඹ සල්ලි හොයපන් කියන කතාව අම්මලා කියන්නේ නැහැ. ඒක නිකන් ඒක මදි පුංචිකමක් වගේ. ඒක ඒ ළමයාට හොඳ නෑ. හරි අපි උඹලට හැමදේම දෙන්නම්. අපි බලා ගන්නම් කියන කතාව. මං හිතන්නේ අපිත් අවුරුදු 25 26 ඇත්තටම මේ සල්ලි වලින් මොකද කරන්න පුළුවන් කියන එක දැනෙද්දි මං හිතනවා අපිට අවුරුදු 20 දී වගේ ඔක තේරුණා නම් අවුරුදු 16 17 තේරුණා නම් සල්ලි තමයි.
ඕනි කියන කතාව දෙන්න ඕනේ. මං කියන්නේ ඒකට අදාළ දැනුම පද්ධතියක් තියෙනවා. සල්ලි හොයන්නේ කොහොමද, ඉන්වෙස්ට් කරන්නේ කොහොමද? මං හිතන්නේ ලහල් කතකරව කතාව ඇත්තරම විශ්වවිද්‍යාල මට නෙවෙයි ඊටත් කලින් අපිට 11 12 වසරදී හරි කමන්නේ හරි සල්ලි හොයන්න ඕනේ කියන කතාව මතු කරන්න ඇත්තටම ගුරුවරුන් ටිකගේ බ්‍රේන් වොෂ් කරන්න ඕනේ ඉස්සරහම. ඊට පස්සේ දෙමව්පියෝ ඇත්තටම බ්‍රේන් වොෂ් කරලා අපි ගන්න ඕනේ. මේ රටක අධ්‍යාපනය සඳහා දන්න වියදම් එන්න ඉහළ යනවත් එක්කම අපි දකින දෙයක් තමයි පාසල් ළමුන් පාසල් හැර යන මට්ටමකට පත් වෙනවා. අධ්‍යාපනය යම්කිසි මට්ටමකට ඇවිල්ලා නවත්තන තැනක් වෙනවා. අපි අපේ ආච්චිලා සීලාගෙන් ඇහුවොත් ඒ කාලේ කියපු දෙයක් තමයි ආච්චිලා සීලා අපිට ඉගෙන ගන්න සල්ලි තිබ්බේ නැහැ. ඒක නිසා අපි ඉස්කෝලේ ගමන නැවැත්තුවා. මෙහෙම තත්වයක් අපි 21 වෙනි සියවසේ ඉන්නේ ලෝකෙ මෙච්චර දියුණු වෙනවා ගෝලීයකරණය වෙලා විශ්ව ගම්මානයක් බවට පත්වෙච්ච යුගයක නැවතවරක් ලංකාව උදා වෙමින් පවතින තත්වයකට අපි ඇවිත් ඉන්නවා. තරුණයන් විදිහට මොන වගේ අදහස් ඉදිරිපත් කරන්න තියෙන්නේ? මට කියන්න ඕනේ ඒක ඇත්ත ඉතාමත් හොඳ ප්‍රශ්නයක්. ඕකට ඉන්දියාවේදී 1960 ගණන් වල වගේ මට මතකයි අබ්දුල් කලාම් වගේ ඒ රට කරන කාලේ ඕකට හොඳ විසඳුමක් ගේනවා. ඒකේ ප්‍රධානම ප්‍රශ්නේ වෙලා තියෙන්නේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රයත් ආර්ථික ශාස්ත්‍රයත් අතර කිසි සම්බන්ධයක් නැහැ. ඒක නිසා තමයි ළමයි අර නැවතත් වෘත්තීය පුහුණු ශාස්ත්‍රයකට යන්නේ නැතුව ඒකෙන් එයාට පේන්නේ නැත්තම් මට මේ රැකියාවට යන්න පුළුවන් කියලා මේ රැකියාවෙන් මට මේ වගේ බෙනිෆිට් එකක් එනවා කියලා ඒ ළමයින්ට පේන්න දෙයක් නැහැ. ඒක නිසා තමයි ඒ කියන්නේ වෘත්තීය පුහුණුවකටත් යන්නේ නැතුව පාසලෙන් අයින් වෙලා ඒගොල්ලෝ මොකක් හරි කර්මාන්තයක යෙදලා තියෙන්නේ. ඒකට ඉන්දියාවෙන් දීපු හොඳ විසඳුමක් තමයි මුළු ඉන්දියාව පුරාම මේගොල්ලෝ අද අපේ තියෙන ජර්මන් ටෙක්, ජපන් ටෙක් වගේ ඒක ඉතාමත් බහුවිධාකාරයෙන් ඉන්දියාව පුරා මේවා කරනවා. ඒතකොට Google එකේ CEOත් කියනවා අද වෙනකොට ඉන්දියාවේ යම් කිසි මට්ටමකින් ලෝකේ පස්වෙනි ආර්ථික බලතාව වෙලා ඉන්නවනම් මෙන්න මේ කියන පියවර ඉතාමත් සාර්ථක පියවරක් බවට පත් වුණා. ඒක තමයි හේතුව කියලා. මම හිතනවා ලංකාවෙත් ඒ වගේ ක්‍රමයකට යන්න පුළුවන් නම් ඉතාමත් හොඳයි කියලා. ඒ වගේම එතෙන්දී මේ ලංකාවේ අර වෘත්තීය අධ්‍යාපනයක් තිබුණත් ඒකට යන කොස්ට් එකත් එන්න අද වෙද්දි ගොඩක් වැඩි කරලා තියෙනවා. මම හිතන්නේ ඒකත් ලොකු හේතුවක් ඒ වගේ දෙයකට යොමු වෙන්නේ නැති වෙන්න ඒක මම හිතන්නේ ලොකු හේතුවක්. මම හිතන්නේ ඒ වගේ වෘත්තීය අධ්‍යාපනයකට යන තැනකදී ඒ කොස්ට් එක අඩු කරලා ඒ ළමයින්ට අවස්ථාවක් දෙන්න පුළුවන් නම් මම හිතන්නේ ගොඩක්ම වැදගත් වෙයි. රජෙන් වියදමක් තරලා හරි ඒ ළමයින්ට අවස්ථාවක් දීලා පස්සේ දේ පියවන්න වගේ දෙයකට යන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක හොඳ සජෙෂන් එකක් වෙයි. ඔව් දැන් ඒ කිව්වා වගේම ලංකාවට හඳුන්වා දීලා තියෙනවා මේ මම හිතන්නේ 2019 පස්සේ තමයි හඳුන්වා දුන්නේ ශිෂ්‍ය ණය. මේක ඇමරිකාව වගේ රටවල් වල ඉතාමත් පිළිකුල් ලෙස දකින්නේ. මොකද උන් මේකට කියන්නේ ණය උගුලක් කියලා. අපි චීනේ ණය උගුලට අහුනේ. ඒ වගේ එකක්. මේ එහෙම කියලා තමයි කියන්නේ. ඒ මොකද අවුරුදු 7ක් යනකම් ඔවුන් මේක ගෙවන්න ඕන උන්ගේ පඩියෙන්. උපාධිය ගත්තට පස්සේ. මේක තියෙන්නේ ඊට පස්සේ මේ පාවෙන පොලිය කියන එකත් එක්ක. එතකොට ඒ කාලේ තියෙන දැන් මේ යන විදිහට එහෙම පොලිය වැඩි වෙනවා ඩිග්‍රී ගන්නට වඩා. එතකොට හිතන්න දැන් අර කිව්වා වගේ ආර්ථිකය සහ අධ්‍යාපනය. අපිට ආර්ථිකය ගැන තියෙන එකම පාඩම තමයි රුපියල් 5 කාසි ගේන්න කියලා ඒක උඩින් මෙහෙම පාට කරනවා. මෙහෙම තියලා කොලේ පැන්සල උඩින්. ඕක තමයි අපිට මුදල් ගැන දෙන මුදල් පාඩම ඒකේ නම. ඒකත් එක්ක ඉස්කෝලේ ඇතුල් වල තියෙනවා සල්පිල් පොඩි. අපි අර කිඩ්ස් ෆෙයා කියලා කියන්නේ. මෙතන ලංකාවේ සහ දියුණු වෙමින් පවතින රටවල් වල උගන්වන්නේ මිනිස්සුන්ට සහ ළමයින්ට මුදල් වියදම් කරන්න. ආයෝජනය කරන්න කවදාවත් උගන්වන්නේ නැහැ. මොකද එහෙම කරොත් එහෙම මේක ඉන්න පාලකීන්ට සහ මේකේ මේ හැදිලා තියෙන සිස්ටම් එක හැදිලා තියෙන මේ ආර්ථිකය හැදිලා තියෙන විදිහත් එක්ක රඳාපවතින්න බෑ. මොකද වියදම් කරන්නම ඕන මිනිස්සු. ඒක ඇත්තටම හොඳ දෙයක්. එතකොට අර අවුරුදු 7ක් දැන් හිතන්න කෙනෙකුට අපි ගමුකෝ කලා විෂය ධාරාව කිව්වාගේ ගුරු වෘත්තිය. ගුරු වෘත්තිය හම්බ වෙනවා ඩිග්‍රිය කරලා මේ ලෝන් එකේ. පඩිය රුපියල් 45000 හරි 50000 හරි. අපි ගමු පෞද්ගලික එකකට ගියා කියලා පෞද්ගලික එකක රුපියල් 50000 60000 ටිකක් වැඩිපුර හම්බ වෙනවා. මේකෙන් රුපියල් 20000 වෙන්න රුපියල් 30000 වෙන්න කැපෙනවා මාසෙට අර ඉගෙනගත්තු දෙයට. ඉතුරු වෙන්නේ නැතේ කීයද? ඊට පස්සේ දැන් මෙයා මේක කරන්නේ අවුරුදු 25න් පස්සේ ඩිග්‍රිය අවුරුදු 24 25න් පස්සේ හම්බෙන්නේ. එතකොට මොවුන් මේ ජීවිතේ පටන් ගන්න කාලේ. ඔවුන් විවාහයක් කරගන්න ඕන. ළමයි හදන්න ඕන. ගෙයක් හදන්න ඕන. රුපියල් 30000න් මොනවද කරන්න පුළුවන්? අර කිව්වා වගේ පෑන් ටිකක්ම අරගෙන ඉවර වෙනවා. පෑන් ලියන පෑන් ඉවර වෙනවා. මොකද මාක් කරලම ළමයින්ගේ පොත් ගුරු වෘත්තියට ගියොත් කොහොමද ඉතින් මෙහෙම කරන්නේ? මේක ඊටමත් දරුණු දෙයක්. අපි මෙතන hina වෙලා කතා කරාට අපි අපේ අදහස් ප්‍රකාශ කරාට මේක කරන්න පුළුවන් බලධාරීන්ට. අපි හැමදාම කියනවා ඉතින්. අයිත් අපිට එන්න වෙන්නේ අර මැක්කගේ කතාව වගේ ඡන්දෙට තමයි. තමන්ගේ ඡන්දය හොඳට පාවිච්චි කරන්න. විශේෂයෙන්ම පාවිච්චි කරන්නකො මෙහෙම ඡන්දය මම ලේසි දෙයක් කියන්නම්කො. අධ්‍යාපනයේ තියෙන මිනිස්සුෙකුට දෙන්නකො. අධ්‍යාපනයත් එක්ක ප්‍රායෝගික දැනුම. මොකද අධ්‍යාපනයේ තියෙන මිනිස්සුන්ට තමයි ඡන්දය දීලා තියෙන්නේ. ඒ මිනිස්සුම තමයි මේ දේ අපිට කරලා තියෙන්නේ.
හොඳයි. අපි අද සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ අධ්‍යාපනය සඳහා දරන වියදම් සහ අපේ ජීවිත මොන විදිහටද වර්තමානයේ වෙනකොට විශේෂයෙන්ම 2023 වර්ෂයේ වෙනකොට දෙමව්පියන් දරුවන් ඇතුළු කරගත්ත සමස්ත අධ්‍යාපනය හදාරන අධ්‍යාපනය වෙනුවෙන් බදු ගෙවන අපි සියලු දෙනාටම මුහුණ දෙන්න වෙලා තියෙන්නේ කියන එක. මේ කතකෙන් 6 දෙනාත් එක්කම අපි ඔවුන්ගේ කතාවන් දැක්කා, සංවාද වටයන් පහු කරා. අපි මොවුන්ගේ අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු. තරුෂිකා 2023 වසර වෙද්දී අධික අධ්‍යාපන වියදමක් දෙමව්පියන්ට දරුවන්ට හදාරන්නන්ට දරන්නට වෙනවා. හරි අම්මා තාත්තා කන්න අඳින්න නැතුව ඉන්න හිටින්න තැන නැතුව හරි ළමයින්ට අධ්‍යාපනය සඳහා වියදම් කරනවා. ඒක තියමුකෝ පැත්තකින්. එහෙනම් අනේ බලධාරිනේ නිලධාරිනේ මේ මහජන බදු මුදල් කියන සේද සලුවට මුවා වෙලා අවුරුදු 13ක පාසල් අධ්‍යාපන ජීවිතයෙන් අවුරුදු 11ක්ම ඔබ නාස්ති කරනවා. මේකට නිසි ප්‍රතිපත්තියක් හදන්න. ඒ ප්‍රතිපත්ති නිසියාකාරව ක්‍රියාත්මක කරන්න දැන්වත් ඔබේ ඇස් ඇරෙන්න ඕනේ. මොකද අම්මා තාත්තා මේ වියදම් කරන සල්ලි ඔබ අපතේ යවනවා. එක අතකින් ඒව ඔබ හූරා කාගෙන ඔබේ සාක්කුවතර කරගන්නවා විතරයි. ඒක නවත්තන්න රටට හොඳ ආයෝජනයක් කරන්න පුළුවන් අධ්‍යාපනයක් ළමයින්ට ලබා දෙන්න. තමන්ගේ වෘත්තීය ජීවිතය නගා සිටව ගන්න පුළුවන්. තමන්ගේ ඉලක්කයන්ට යන්න පුළුවන් වෙන විදිහට. තමන් අධ්‍යාපනය ලබාගත්තු කෙනෙක් නම් තමන්ට වඩා අඩු අධ්‍යාපනයක් ලබාගත්තු කෙනෙක්ට අනිවාර්යෙන් තමන් දන්න දේ කියලා දෙන්න. නිදහසේ කියලා දෙන්න. නිදහස්ව කියලා දෙන්න. ඒ වගේම උන්ට කියලා දෙන්න මුදල් උපයන නීත්‍යානුකූල ක්‍රම සහ ඔවුන්ගේ ජීවිතය ඔප්නංවන්න පුළුවන් අධ්‍යාපනයෙන් ජීවිතය ඔප්නංවන්න පුළුවන් ක්‍රම. ඔබ අපිට කියාගමු. අපිට උගන්වගමු. අපි එකතු වෙලා කොහොම හරි අපිවම ගොඩගමු. රටක ප්‍රධානතම සම්පත බවට පත්වන්නේ මානව සම්පත. ඒ මානව සම්පත සීහුම් කිරීමේ ප්‍රධානතම යාන්ත්‍රණය ඒ රටේ අධ්‍යාපනය. ඒක නිසා අනවශ්‍ය කරුණු කාරණා සියල්ලටම තියෙන වියදම් කපා හරින්න. අංක 1ට රටේ දරුවන්ට උගන්වන්න. ඒ දරුවෝ අනාගතේ අද අපේ රටේ පත් වෙලා තියෙන වගේ මේ ආර්ථික අර්බුද කවදාවත් එන්නේ නැති තැනට මේ රටපත් කරાવી. ඒක බලධාරීන් ඔබටත් වගේම පුරවැසියන් වන අපිටත් වගකීමක් තියෙනවා. අධ්‍යාපනය අපේ අයිතියක්. ඒ වගේම රටේ අයිතියක්. ඉතින් අධ්‍යාපනයේ තියෙද්දී අපි අධ්‍යාපන වියදමක් දරනවා. රජයෙන් වියදමක් දරනවා. නමුත් අවසානයේදී මේ මහ ජනතාවගේ මුදල් අපිට ඒ වියදම් කරන දෙයට වටිනාකමක් ලබා දෙන්න. මම හිතන්නේ අපි ඉගෙන ගන්න කියලා කිව්වට ලංකාවේ අපිත් ඉගෙන ගන්න දන්නේ නැහැ. ඩිග්‍රියක් ගන්නවා කියන්නේ ඩිප්ලෝමා එකක් ගන්නවා කියන්නේ PhD එකක් කරනවා කියන්නේ ඉගෙන ගන්නවා කියන එක නෙවෙයි. මේක අහන කතා කරන අපි හැමෝම ඉගෙන ගන්නවා කියන එකේ ගැඹුරු භාවනාව අපි ස්ටෙප් බයි ස්ටෙප් කරමු. ඒක ඉගෙන ගන්නවා කියන එක ඉගෙනගෙන අපි ලංකාවට ඒක උගන්වමු. ජීවිත කාලය පුරාවටම ලංකාවේ ඉන්න හිතපු මිනිස්සු ලංකාව ඇතැරලා යනවා. ලංකාවේ සමාජය තුළ තමන්ට දෙයක් ලබා ගන්න බෑ කියලා දැනගත්තම නිදහස් අධ්‍යාපනයෙන්ම ඉගෙනගත්ත මිනිස්සු මේ රට අතහැරලා දාලා යනවා. ඉතින් අපි මේ ලංකාව හොඳ තැනකට පත් කරමු. ලංකාව තමන්ගේ අරමුණු තරුණයන්ගේ අරමුණු ඉස්සරහට අරගෙන යන්න පුළුවන් තැනකට පත් කරමු. එහෙම වුණොත් ලංකාවේ පුද්ගලණය සම්පූර්ණයෙන්ම නතර වේවි. ආදරණීය සහෝදර සහෝදරයනි නංගිය මල්ලි අක්කේ අයියේ අපිට පොන්චි කාලේ මේ පොඩි කැටයක් තිබ්බ නේද? අපි එකතු කරන්න පුරුදු වෙලා හිටියා නේද? අද අපේ නංගිලා මල්ලිලාට කැටයක් තියෙනවද? ආදරණීය අම්මේ තාත්තේ ඔබේ පුංචි දරුවට කැටයක් අරන් දෙන්න. ඉතුරු කරන එකේ වටිනාකම කියලා දෙන්න. කවදා හරි දවසක ඔවුන්ගේ උසස් අධ්‍යාපනයට යනකොට තමන් ඉතුරු කරගත්ත මුදලින් තමන්ට ආයෝජනයක් කරගන්නේ කොහොමද කියන එක කියලා දෙන්න. ඒ විතරක් නෙවෙයි විශ්වවිද්‍යාලයේ ඉන්න එහෙම නැත්නම් පාසලේ උසස් අධ්‍යාපනය හදාරන ආදරණීය සහෝදර සහෝදරයිනි ඔබේ අධ්‍යාපනය හදාරනවට අමතරව කරන අමතර වියදම් ටික පොඩ්ඩක් අපි මේ අමාරු කාලේ කප්පාදු කරලා දාමු. ඔබත් මමත් අතරු කරගත්ත සමස්ත ශ්‍රී ලාංකික අපි සියලු දෙනාම මේ අමාරු කාලේ කොහොම හරි ගෙවා ගමු. හැබැයි අධ්‍යාපනය කියන දේ අමතක කරන්නේ නැතුව මොකද කවදා හරි දවසක අපිට ඉතුරු වෙන්නේ අපි ඉගෙන ගත්ත දෙයක් විතරයි. අපිට වියදම් කරන්න ආයෝජනය කරන්න මේ හැමදේම කරන්න අපිට හැකියාව ලැබෙන්නේ අපි උගත් දේවල් අනුකූලව ඒට සමානුපාතිකව. අන්න ඒ නිසා අපි ඉතුරු කරමු වියදම් අවම කරගමු. අධ්‍යාපනයේ උපරිම තැනට යමු. අපිට ඒ සඳහා බලධාරීන්ගේ නිලධාරීන්ගේ නොමසුරු දායකත්වය ලැබෙයි කියන ඒ උදාරතර බලාපොරොත්තුවත් එක්ක අපි වැඩසටහන අද නිමා කරමු.
Everyone knows that education is important, but most of the students don't know the value of education. The reason behind this is our system is not well made to make them understand this. Dear parents, it's your responsibility as well to make sure that your child understand the rare end that they are achieving, the end in their life. Because if we don't show a great or a bright future, they won't understand the value of learning themselves towards that point. Like Savin mentioned, if the cost is soaring up, if the loan that they get is somewhat more than the salary they acquire in the future, what's the point of having a loan or an education itself? That's the mindset every student will get. These 6 speakers brought new things into this topic and different ideas as well, and also certain solutions. So let's hope that cost of education won't cost our lives. That's the whole objective of Seethala Eethala. So we are signing off today, and we are hoping to bring new topics, new ideas to this country in order to change whatever that we can. So this is Charana TV Seethala Eethala.